ඔයා කොච්චර සෙන්සරිය හැදුවත් හෙඩ්ෂොට් වදින්නේ නෑ නේද? වීඩියෝ එක ලයික් එකක් දාන ගමන් අපිව ෆලෝ කරලා තියාගන්න. ඉතින් මෙන්න මේ වගේ ෆ්‍රී ෆයර් වල හෙඩ්ෂොට් ගහන ටිප්ස් ඇන්ඩ් ට්‍රික්ස් ඉතින් ගොඩක් ගේන්න අපි බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඒ හින්දා මතක ඇතුව අපිව ෆලෝ කරලා තියාගන්න. ඉතින් ගොඩක් කට්ටිය කලින් මගෙන් සෙන්සරිය ඉල්ලලා තිබ්බ එයාලගේ ඩිවයිස් වලට ගැලපෙන විදිහට ඉතින් මම ගොඩක් කට්ටියට දීලා තිබ්බා. ඉතින් ඒ වගේම ගොඩක් කට්ටිය හරි ගිහින් තිබ්බා. ඉතින් ඒ වගේ ඒ කියන්නේ සෑහෙන්න කට්ටියක් ඉතින් මට කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් ඔයාගේ සෙන්සිටිව් සුපිරි අනම්මනම් thank you කට්ටියටම. ඉතින් ඒ වගේ කමෙන්ට් දාපු සෙට් එකට කමෙන්ට් තිබ්බා සෑහෙන්න. ඉතින් ගොඩක් කමෙන්ට් වලට මට රිප්ලයි කරගන්න බැරි වුණා. ඒ තරමට කමෙන්ට් තිබ්බා සෑහෙන්න. ඉතින් රිප්ලයි කරගන්න බැරි වුණ සෙට් එකට සමා වෙන්න ඕන. ඉතින් ඒ කට්ටියට පුළුවන් මේ වීඩියෝ එක ඇරුණොත් ඔයාලගේ ඩිවයිස් පල්ල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන් යන්න. මට පුළුවන් ඉතින් මම හැමෝගෙම කමෙන්ට් වලට රිප්ලයි කරන් යනවා. ඉතින් ඔයාලට ලේසි ක්‍රමයක් මම කියන්නම්. ඔයාලට යන්න තියෙන YouTube එකට ගිහිල්ලා අසියා FB කියලා සර්ච් කරලා එන මෙන්න මේ channel එක subscribe පාරක් දාලා මෙන්න මේ වීඩියෝ එක බලන්න. ඉතින් ඔයාලගේ ඩිවයිස් එකට ගැලපෙන සෙන්සිටිව් මෙන්න මේ වීඩියෝ එක ඇති. ගොඩක් ඩිවයිස් ගැන මම සෙන්සිටිව් ගෙනල්ලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලගේ ඩිවයිස් එකත් මෙතන ඇති. අනිවාර්යෙන් subscribe පාරක් දාලා මෙන්න මේ වීඩියෝ එක බලන්න. අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ටටා, ගුඩ් බයි.